ඔයා ස්කූටියක් ගන්නවා නම් මෙන්න මේ වගේ ස්කූටියක්වත් ගන්න ඕනේ. මොනම ලොං ඩිස්ටන්ස් ට්‍රැවල් එකකට වගේම ඩේලි යූස් එකටත් හරියනම ස්කූටි එකක් තමයි මේ. ඉන්බිල්ට් ඉලුමිනේෂන් ලයිට් එකක් එක්ක එන ෆුල් ෆේස් හෙල්මට් එකක් වුණත් දාන්න පුළුවන්. මේ වගේ ලොකු බූට් ස්පේස් එකක්, හැන්ඩල් එකෙත් මේ වගේ කැබි එකක් එක්ක USB phone charging port එකක් වගේම ඕපන් බසර් එකක් එක්ක එන එක්ස්ටර්නල් ෆුවල් ෆිලින් ඔප්ෂන් එක නිසා වෙන ස්කූටර්ස් වල වගේ පෙට්‍රල් ගහන්න බයික් එකෙන් බහින්න ඕනෙත් නෑ. කී එක කරකවන්න විතරයි තියෙන්නේ. යන්න කලින් ඔයාගේ ෆුවල් ටැංක් එක වහලා නැත්නම් ඒකත් ඉන්ඩිකේට් කරනවා. ඒ විතරක් නෙවෙයි, ඔයාගේ කම්ෆර්ටබල් රයිඩ් එකට 14 inch wheels, front disc brake, advanced indicators, CBT navigator options තියෙන digital speedometer එකට ඔයාගේ මොබයිල් ෆෝන් එක වුණත් කනෙක්ට් කරන්න පුළුවන්. LED projector lamps, daytime running lights එක්ක එන මේ ස්මාර්ට් ස්කූටිය තමයි Hero Zoom 125R. Falcon නුහුස්සගේ ඇග්‍රෙසිව් ලුක් එකට ඩිසයින් කරලා තියෙන මේ ස්කූටි එක ඔයාට කලර්ස් පහකින් ගන්න පුළුවන්. මේ ස්කූටියට අවුරුදු 5ක හරි කිලෝමීටර් 50,000ක හරි වොරන්ටි එකකුත් හම්බ වෙනවා කියන්නේ ඉතින් සුපිරි වාසියක් තමයි. මේ ස්කූටි එකේ තප්පර 7.6ක් වගේ පොඩි කාලයක් තුළ පැයට කිලෝමීටර් 60ක වේගයක් ගන්නත් පුළුවන්. එහෙනම් කම්ෆර්ටබල් රයිඩ් එකකට Zoom 125R ඔයාගේ ට්‍රැවල් පාර්ට්නර් කරගන්න කැමති නම් ළඟම හීරෝ ෂෝරූම් එක විසිට් කරලාම බලන්න..